අනේ ගයියා, අද කාර් එකේම ඇවිල්ලා. ගයියා අඩේ තරු නේද? මේ කෙල්ලෙක් නැති වෙලාවේ මට තියෙන අමාරුව පිට කරගන්න පුළුවන් එකම එක අමු. බොරුවට කෙල්ලොන්ගෙන් ගුටි කන්න ඕනේ නෑනේ. අද මම ඌ අදිනවා. ඈ? ඊයා. ඌ ආවම මට මාර වදයක් ඔය දෙන්නේ. ආ ගයියා. තරු කොහෙද මේ යන්නේ? තමුසේ ලස්සන වෙලා ඕයි. අනේ නිකන් පලයන් බතල යන්න. මේ ගයියා ඒක නෙමෙයි. ඔයා අද කැම්පස් ගියේ නැද්ද? අර පරට්ටිව හම්බ වෙන්න. මට නම් ඔකේ පේන්න බෑ. නෑ නෑ නෑ, අද කැම්පස් ගියේ නෑ. තරු ඔයාගේ ඉන්න බැහැලා පප්පු දාලා දැන් නම් මාරයි හොඳේ. අනේ බතලයා එන්න එපා මාත් එක්ක ඕවට. මං තමුසෙට කිව්වනේ එකපාර. මේ ගයියා ඒක නෙමෙයි. ඔයාට අර කෑල්ලේ කච කච අහන් ඉන්න පුළුවන් ද අනේ? මට නම් ඔකේ පේන්න බෑ. බලන්නකෝ අනේ රේඩියෝ එකක් වගේ කතා කරන හැටි. චුට්ටක් රේඩියෝ එක වගේ තමයි. මේ තරු මම දන්නවා තමුසේට මොකද්ද වෙන්න ඕනේ කියලා. මාත් ඉන්නේ පට්ට අමාරුවෙන් තරු. මේ මං තමුසේගේ අමාරුව හොඳ කරලා දාන්නම්. මාත් එක්ක යන්න පොඩ්ඩක් පැත්තකට. අනේ මේ කොට මහත බතලයෝ තොගේ මේ මිච්චක් වගේ දුම් කරලා නැට්ටේ මට කිචි කවන්නද? අනේ නිකන් පලයන් බං යන්න. ඈ කාගේද යකෝ කොට මහත? කොට මහත තොගේ වනචර බල්ලා.